It's our second day here at Brent Island Lake. Today we woke up pretty late actually because everyone was really tired from yesterday's long paddle. But today is a gorgeous day and it's really sunny. We don't really have anything planned for the day. We're just gonna be in water and relax. That's all we're gonna do. So keep on watching. In case you missed our day one video, make sure you watch that before this one. බඩගිනි කණ්ඩ නෑ අනේ අපිටත් කෑම ටිකක් අපි දැන් මේ පොඩි රයිඩ් එකකට ආවා. කවුරුත් දෙන්නේ නෑ ලේක් එකේ අපි විතරයි මාර පීස්ෆුල්. ඉන්න ගියේ නැතිම තරම්. අර තියෙන අපේ සයිට් එක මෙන්න මෙතන. චුට්ටක් වටයක් ගිහලා බලනවා මොනවද කියන්නේ මොනවද වෙන්නේ කියලා. Here we are making rice and some Sri Lankan curries for our lunch/dinner. It's actually 5 p.m. now. So we are making rice, dal curry, soy meat, paneer, and we have some onions and nuts fried together. We bought it from home. Yeah, so that's what we're gonna have, and this is gonna be one of the best meals we ever had while camping. හැපත් එක මොනවද තියෙන්නේ මේකේ අපේ මොකද්ද ටෙම්පරාදු එක රස්නේ මේකේ මේකේ වතුර අපි මොකද්ද ඉන්දියන් ඩිෂ් එකක් හදනවා පනීර් කියලා ඒක කොහොමද අපේ ශ්‍රී ලංකන් මේ මොකද්ද මෙනු එකක් තියෙන පරිප්පු සෝයා කට්ට සම්බෝලයක් තියෙනවා කට්ට සම්බෝලයි මොයි කියන අපේ බැදුමයි පරිප්පුයි සෝයයි පනීර් කියලා එක පරිප්පු හරි වගේ අවල් කෑම එක දවල් නෙමෙයි දැන් දවල් තමයි හැදුවේ එහෙනම් දැන් හවස 5යි තව අර හයක් මොතන තියලා තිබ්බනම් බෙදාගෙන කන්න පුළුවන් ලස්සනයි හැදුවා නෑ අවුරුදු බෙදන්න යන්නේ හයකට ඉවර කරන්න ඕනට පරිප්පු අපි දැන් firewood හොයන්න යන්නේ අපේ සයිට් එකේ firewood ඔක්කොම වගේ ඉවර වුණා. දැන් චුට්ටක් ගිහිල්ලා සයිට්ස් වටේ බලනවා තියනවාද කියලා. අන්න අර මොයි සන්ග්ලාස් දෙකක් ගේනවා. කවන්නේ නැන්ද ඕනේ නැහැ. මේක සුපිරියම වේලිලා. ඒක දැන් බෝට්ටු ගිලෙයෝයි. මොකද්ද බං කරේ මෙතන මේකක් හම්බුණා බලමු. හරි. මේක සාපේ පයින් නෝන මම පයින් හොවා. මේක එන හිලක් තියනවා කෙලින්ම මගේ මූන්ට කෙලින්ම. සර්පය එනවා කියනවා. ඒක විතර මූට ගන්න. අන්නේ. ඒක කඩන. ඔය ඇතිද? නෑ අපි නිකන් රවම දන්නේ නැහැ. වාඩ උස වැඩි මල්ලි උතන. ආ. සර්පය එනවා. අපි කොයි පැත්තටද යන්නේ? හරවන. නිකන් යදිමු. මොනයි දෙන්නේ? අරක අපි මේකට? නෑ නෑ. අරකට? ඔව් මං කියන්නේ. හා. මොකද මේ විරෝයිද? නෑ නෑ. මම මේ පැත්තෙන් යන්නේ. There's a small island about 1.5 kilometers away from our campsite. We're gonna paddle over there and gonna look for some firewood because tomorrow the whole day it's gonna be raining. So we have to make sure we have enough firewood in stock in case we run out of it.
පොඩි දූපතකට ආව මෙතන firewood තියනවාද කියලා බලනවා අපි දැන්. පොලිසියට කතා කරන්න කියලා මට මෙහෙ අමුතු සුනක් කියන සුනන්ද පැල්ල මෙතන මේ ගහලා තියෙන්නේ මේක සයිට් එකක් නෙමෙයි කියලා. අපි ඒකින්ද මේ අයිලන්ඩ් එකේ කවුරුත් නැහැ. ඉක්මනට ගිහලා බලනවා firewood තියනවාද කියලා. Apu, even here it says it's not a campsite. කවුරු හරි කැම්ප් කරලා තියෙනවා ඉතින්. හොරෙන් ඉඳලා තියෙනවා. හෙන්නට කට්ටිය දැන් ඇවිල්ලා තියෙනවා. දැනුයි කට්ටිය කැම්ප් සයිට්ස් හොයන්නේ. උනට දැන් හවස 6ට විතර. සෙනසුරාදානික ගොඩක් කැම්ප් සයිට්ස් අරගෙන ඉවරයි. එයාලා මොනවා හොයාගනිත් දන්නේ. ඔව්. මෙච්චරයි තාම අපිට firewood සම්මනේ. බලමු. මේ ගහන මෙතෙන් ඔන්න මෙන්න ඔගේ තියෙන්නේ. තවත් කට්ටිය තාමත් එනවා. කොහේ ඉන්න සයිට්ස් තියෙයිද දන්නේ නැහැ එයාලට. More people are coming and it's like 6 p.m. But seems like all the sites are taken, so not sure where they're gonna stay. But there's a chipmunk. There. We are only getting the dead branches. අපි තියෙන ඔක්කොම ටික කපා ගත්තා. පොඩි කෑලි ලොකු ඒවා ඔක්කොම. Okay. Bye bye island. අපි වෙනම ආවේ යන කපන්න එහෙම. Oh, I see a red canoe. All right, perfect. Thank you. මෙයාලා තාම සයිට් එකක් හොය යනවා. වතුර දව දැන් වතුර නම් සීතලයි වගේ. මහින්ද කලින් වතුරට ඉර බැස්සොත් Whenever we are paddling, we always make sure to wear our life jackets because some parts of these lakes are really deep and no one wants to take a chance, especially when you are in an isolated place like this without any connections. So safety first. ඒ කෑ ගහන ඉන්නේ ලූණනේ. There are around 54 different types of fish in these lakes, so if you're someone who likes fishing, this is the place for you.
එහාට නෑ අපිට. ලයිට් එක කියලා ගියොත් නෑ නේද? එතනින් මෙහෙම දර ටික උඩට දාලා ඊන මොකද මේ ගස් දෙක මොකද? අපි අර ඔයාලගේ අපි යනවා වැඩි. මේක මේ මෙතනින් කොහේ දාන්නද වන්ද ඔළුව දෙමුන්නේ බා ඔළුව දෙන්න සීතලද වතුර? You guys don't even need brandy. And you guys sing so bad. Imagine with brandy. එතකොට තමයි ඔය වචන ටික එන්නේ.